බෝපත් ඇල්ල. කොළඹ රත්නපුර ප්‍රධාන මාර්ගයේ කුරුවිට නගරයට කිලෝමීටරයක් දුරින් ඇති කිලෝමීටර් 86 කණුව අසලින් හිග්ගස්සේන කඩමණ්ඩියෙන් දකුණට ඇති දෙවිපහළ මාර්ගය ඔස්සේ කිලෝමීටර් 4ක් පසුකළ පසු මෙම ස්ථානය හමු වේ. කුරුවිට ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයත් දෙවිපහළ කීරගල හා උතුරු එක්නැඩිගොඩ යන ග්‍රාම සේවා වසන් 3ට මැදිව අගලවත්තනම් ගමේ මෙම මනරම් ඇල්ල පිහිටා තිබේ. එහි උස අඩි 99කි. මහගණ වනපෙතින් හෙබි සිරිපා කඳුවැටියේ සිරිපා අඩවියේ දිය උල්පත් සමූහයකින් කුරුගඟ උපත ලබයි. දිය ඇල්ල හැඩයෙන් බෝපතක ස්වභාවයක් ගනී. මෙම ඇල්ල 1860 ගණන්වල ප්‍රංශ දේශාටකයෙකු විසින් සොයාගත් බව පැවසේ. දිවයිනේ වැඩිම දියකඳක් වතරක් පාසා සයුරට ගෙන යන කළුගඟේ අතුගංගාවක් වන කුරුගඟ බෝපත් ඇල්ල නිර්මාණය කරයි. එකලයේ දෙස් විදෙස් රසිකයන් අතර ප්‍රකටව ඇත්තේ කුරුවිට ඇල්ල යන ලෙසිනි. රාත්‍රී කාලවලදී කඳවුරු බැදීමට සුදුසු වැලි තලාවක්ද තැන තැන ඇති ගල් කුට්ටි ගණනාවක් නිසාද බෝපත් ඇල්ල හාත්පස නිර්මිත වන්නේ අති සුන්දර දසුනකි. මුහුදු මට්ටමේ සිට අඩි 115කින් උසකින් මෙම දිය ඇල්ල පිහිටා තිබෙන අතර ශ්‍රී ලංකාවේ මෑතකදී ජනප්‍රිය වූ දිය ඇල්ලක් ලෙස හැඳින්වේ. දිය ඇල්ලෙන් ඉහළ උස් භූමිය ගල්පර සහිත පත්ලකින් යුක්තය. ගඟ ආශ්‍රිත ප්‍රදේශයේ බෑවුම් සහිත පස් කඳු වලින් වට වී තිබේ. තිරිවාන ගල් සහිත බයොට්ටයින් වෛරින් පාෂාණ දිය ඇල්ල ගලා වසන ඉහළ ගල් තලාවෙන් ඉස්මතු වී පෙනේ. 1. මාපලාන ඇල්ල. රත්නපුර නගරයේ සිට ශ්‍රී පාද මාවත ඔස්සේ ශ්‍රී පලාබද්දල මාර්ගයෙන්ද වේවැල්ලත්ත මාර්ගය ඔස්සේ රත්ගඟට පැමිණ කුඩාව ගම්මානය හරහාද දිය ඇල්ලට ළඟා විය හැකිය. මාපලාන ග්‍රාමයේ පිහිටි මෙම ඇල්ලට රත්නපුර නගරයේ සිට දුර සතුවුම් 15 මාරකි. ඉන්ද්‍රකීලයක්සේ අහසට නැග වලාකැබ සිබින සමනල ගිරි හිස ඈතින් දිස්වේ. ඊට එකත් පසු සිටීමෙන් බෑන සමනල ගිරි පව්වර පද්මයට ශීර්ෂ ප්‍රණාම කරනු පෙනේ. එම කඳු හිසේ කොණ්ඩගල නම් වූ තැනින් හීන් ඇල්ල ඔය පටන්ගෙන පටු නිම්නයක් කරා ඇවිත් මහා ගැඹුරු ප්‍රපාතයකට ජල කන්ද කඩා හැලේ. මහල් තුනකින් සමන්විත මාපලාන නම් වූ අතිශය චමත්කාරජනක දිය ඇල්ල නිර්මාණය වන්නේ එලෙසිනි. ඇල්ල මුදුන ඇතින් නැමී ගිය රිදී හවඩියක් බඳු තැනින් එහි සොඳුරු චමත්කාරය වඩාත් උපවත් කරයි. පෙරියකන්ද ඉස්මත්තේ අඩි 465ක් මුදුනේ සිට පහළට ඇද හැලෙන මාපලාන දිය ඇල්ල සතපුම් 2.5 පමණ දුරක් ඔයක් ලෙස ගලාගෙන ගොස් සමන්වත්ත ප්‍රදේශයේදී කළුගඟට එක්වේ. ප්‍රදේශයට සංවහන වැසි ලැබෙන මාර්තු අප්‍රේල් මාසවලදී ඇල්ලේ ධාරාව එකම ජලකඳක් ලෙස පහළට කඩා වැටීමෙන් එම සුන්දරත්වය අනූන වෙයි. රත්නපුර දිස්ත්‍රික්කයේ උසම දිය ඇල්ල වන මෙය ශ්‍රී ලංකාවේ උසින් සිව්වෙනි ස්ථානයේ උසුලයි. අතීතයේ මාපා නම් වූ ප්‍රාදේශීය නායකයෙකු දිනපතා මෙහි පැමිණ ස්නානය කළ බැවින් මාපා නාපු ඇල්ල මාපලාන බවට පත් වූ බවට ජනප්‍රවාදයක්ද වෙයි. මෙම ඇල්ල ආශ්‍රිතව අද්භූත බලයක් පවත්නා බැවින් කොහොඹාකංකාරිය පහන් මඩුව ගම් මඩුව වැනි ශාන්ති කර්මවලදී අඳින ඇඳුම් කට්ටල සහ කිල්ලට හසු නොවන පිණිස ඇල්ලේ ලෙනක සඟවා තැබූ බවට කතාවක්ද ප්‍රචලිතව පවතී. 3. දෙහෙන ඇල්ල. රත්නපුර වේවැල්ලත්ත හරහා බලංගොඩ මාර්ගයේ ගමන් කරන්නෙකුට මෙම දිය ඇල්ල මහා මාර්ගයේ සිටම නැරඹිය හැක. දිය ඇල්ල පිහිටියේ පහළගම සහ අමුණුතැන්න යන ගම් දෙකක මායිම් තුල වන අතර මෙම දිය ඇල්ලේ ආරම්භය වශයෙන් සැලකිය හැක්කේ ගස් ලැබු ඇල නම් වූ දිය පහරකි. උසින් අඩි 243ක් වන මෙම දිය ඇල්ලේ ජලය බඹරබොටුව ගඟට වැටි පසුව කළුගඟට එකතු වේ. ඈපා නැමැති ප්‍රාදේශීය නායකයෙකු ප්‍රදේශයේ වැරදි කරන ජනතාවට දඩුවම් පැනවීම සඳහා මෙම ස්ථානය වධකාගාරයක් ලෙස පවත්වාගෙන ගිය බවට ජනප්‍රවාදයේ සඳහන් වේ. වැරදි කරන පුද්ගලයන් ඇල්ල ඉස්මත්තට ගෙන ගොස් පහළට දේදු වේලා යන ලෙස තල්ලු කිරීමෙන් මෙම ඇල්ල දේදු ඇල්ල දෙහෙන ඇල්ල ලෙස ප්‍රචලිත විය. දෙහෙන ඇල්ල මහල් තුනකින් සමන්විත වන අතර වර්ෂා අධික කාලවලදී ඇල්ලේ ජලය මාර්ගය දෙසට විහිදී යාම නිසා ධාවන කටයුතු ඇනහිටීම් වලට ලක් වේ. 4. බේරුවත්ත ඇල්ල. රත්නපුර වේවැල්ලත්ත හරහා බලංගොඩ මාර්ගයේ රැවුලාගල ගම්මානයේ මෙම දිය ඇල්ල පිහිටා ඇත. බේරුවත්ත ඇල්ල මහා මාර්ගයට නොපෙනෙන අතර කුඩා කඳු ගැටයකින් වැසී පවතී. මෙය ආරම්භ වන්නේ රාසගල කන්දේ සිටය. උසින් අඩි 164ක් පමණ වන මෙම දිය ඇල්ල පළල අඩි 20කින් යුක්තය. බේරුවත්ත ඇල්ලට මෙම නම ලැබී ඇත්තේ මීට පෙර අවට ප්‍රදේශයේ බේරුගස් විශාල සංඛ්‍යාවක් තිබීම නිසායයි මතයක් පවතී. ඇල්ල වැටෙන තැන ගැඹුරු ජලාවාටයක් මගින් ස්වභාවික ජල තටාකයක් මවනු ලබයි. ඉහළ සිට ප්‍රපාතය කරා එක එල්ලේ වැටෙන ජල කඳ මගින් වතුර මලක් ස්වරූපයෙන් මැවීම විශේෂත්වයයි. මෙම දිය ඇල්ල වේවැල් දොළ නම් වූ ස්වභාවික දොළ පහරක් බවට පත්වන අතර මගදී රැවුලා දොළ හා අලුපොළ දොළ සමග එක්ව කළුගඟට වැටේ. බේරුවත්ත යන නමට අමතරව හවරිය ඇල්ල රැවුලා දොළ ඇල්ල යන නම් වලින්ද හඳුන්වනු ලැබේ. 5. පුළුන් ඇල්ල. පැල්මඩුල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය තුල මෙය පිහිටියේය.
ගල් තලාවක් දිගේ ක්‍රමයෙන් ඇද හැලෙන බැවින් උස ප්‍රමාණය ගණනය කිරීම අපහසුය. එහෙත් දල වශයෙන් අඩි 300ක් පමණ වෙතැයි අනුමාන කළ හැකිය. කිරිබත්ගල කඳුවැටිය ප්‍රභව කොට ඇති පුළුන්දොළ ඇල්ල බිහි කර දෙනවක ගඟට එක් වී පසුව මල්වල පෙදෙසින් කළු ගඟට එක්වේ. පැල්මඩුල්ල මාර්ගයේ පාතකඩ පෙදෙසේ දකුණු පසින් ඇල්ල හොඳින් දර්ශනය වේ. මෙම ඇල්ල ප්‍රමුඛව ඇලි රැසක් පිහිටා තිබීම විශේෂ ලක්ෂණයකි. පැල්මඩුල්ල කොට්ටාසේ දෙනවක පාතකඩ වසමේ හිඟප්පුලි කන්ද නම් ගමේ ප්‍රදේශයේ පිහිටි මෙම ඇල්ල අසලට යාමට නම් පාතකඩ හන්දිය සිට කිලෝමීටර් 1.5 පමණ දුර ගෙවා යා යුතුය. ඉහළ යන පුළුන් රොදක් මෙන් මෙම ඇල්ල ඈතට දිස්වන බැවින් පුළුන් ඇල්ල යයි ව්‍යවහාරය වී ඇත. ඇල්ල පිහිටි තැන බිහිසුණු හෙල් බැවුමකින් යුක්ත බැවින් එහි අභියසට යාම දුෂ්කර වේ. කිරිබත්ගල කඳුවැටිය පුරා කොහොඹ දෙවියන් අරක්ගෙන තිබෙන බව හා එම දේවාභරණ මෙම ඇල්ල අසල ගල් ගුහාවක තිබෙන බවට විශ්වාසයක් ඇත. විශේෂයෙන් වැසි කාලවලදී මෙම ඇල්ලේ ඉහළ පෙදෙසේ පස් කණ්ඩි කැඩී සේදී යන නිසා ඇල්ලේ ජලය බොර පැහැයක් ගනී.